කවද්ද මේ? ඒ උන් තමයි මට මගේ යාළුවා කියන්නේ කවුද කියලා කියලා දුන්නේ ආ? තොපිලා කවුද මිනිහෝ? ආ? ඔව් ඔව් මට පේනවා, මට පේනවා හොඳට. ආ පේනවද? මොනවා පේන්නේ? මට පේනවා මට කවුරු හොඳ කියලා. මොනවා පේන්නේ? මොනවා පේන්නේ කියමු. මොකද කරන්නේ? මොකද මොකද මේ? නැද්ද මේ? යාළු ෆිට් එක මේ යාළුවනේ. යාළු ෆිට් එකද? ඔයාට මොකද්ද අවන්ත ඇත්තටම වෙලා තියෙන්නේ? මට මොකුත් වෙලා නෑ. මගේ හැටි බලන්න. මොකද වෙලා තියෙන්නේ ඇයි? කොහෙන්ද මේ ජරා පුරුදු පුරුදුනේ? කාගෙන්ද ඔහොම නාස්ති වෙන්න පුරුදුනේ? නාස්ති වෙන්න දැන් නෑනේ ලොකුවට. කොහොමද නාස්ති වෙලානේ ඉන්නේ? නෑ දැන් මේ මේකා මේ පිස්සු. මේ. ඔයා කට පියා ගන්න. ඔයාලා තමයි මේ ළමයාව නරක කරේ. බොරුවට එක එක තැන්වල එක්කන් ගිහින් මුරුන් ගත්තේ තියලා. පේනවනේ වෙලා තියෙන දේ. අන්තිමට යාට කවුරුවත් නෑ. ඇහුණනේ ඇහුණනේ. ඔන්න ඕක තමයි බොරු කිව්වේ. මේ ඔයත් කට පියා ගන්න හරිද? මොකද මේ ඔයාට හොඳ නරක නම් තේරෙන්න ඔයා බබාද? මෙයාව ත්‍රිවිල් එක ගෙදර ගිහින් දාන්න. අතේ සල්ලි තියෙනවද? තියෙනවා තියෙනවා. මේ ගෙදර ගිහින් මට කෝල් එකක් දෙනවා. තේරුණාද? අවන්ත? ආ තේරුණාද? තේරුණා තේරුණා. කෝල් එකට දෙකක් දෙන්නම් ඔයාට. මොකද්ද අනේ? දෙකක් ඕනේ නෑ, එකක් දුන්නාම ඇති. මේ අමාරු දුෂ්ට කෙල්ලෙක් නේ අනේ. ඔව්. අන්තිමට යාට කවුරුවත් නෑ. ඇහුණනේ ඇහුණනේ. ඔන්න ඕක තමයි බොරු කිව්වේ. මේ ඔයත් කට පියා ගන්න හරිද? මොකද මේ ඔයාට හොඳ නරක නම් තේරෙන්න ඔයා බබාද? මෙයාව ත්‍රිවිල් එක ගෙදර ගිහින් දාන්න. අතේ සල්ලි තියෙනවද? තියෙනවා තියෙනවා. මේ ගෙදර ගිහින් මට කෝල් එකක් දෙනවා. තේරුණාද? අවන්ත? ආ තේරුණාද? තේරුණා තේරුණා. මොකද කෝල් එකට දෙකක් දෙන්නම් ඔයාට. මොකද්ද අනේ? දෙකක් ඕනේ නෑ, එකක් දුන්නාම ඇති. මේ අමාරු දුෂ්ට කෙල්ලෙක් නේ අනේ. ඔව්.